සාකච්ඡා කරන්න යන ඔන්නට අපේ කාමරේට. අගමැතිතුමා ඉන්නවා ඇවිල්ලා. නෑ මෙතන නෙමෙයි කාමරේ අගමැතිතුමාගේ. අවශ්‍ය නැහැනේ කතානායකතුමා පිළිගන්නේ නැහැනේ මෙලෝ දෙයක්. එයාගේ කැලෑවේ නීතියෙන් එයා පාර්ලිමේන්තු කරන්නේ. දිගටම කැලෑවේ නීතිය කතානායකතුමා කටයුතු කරේ. ඒක සම්පූර්ණ නීති විරෝධී එයා ගත්ත සියලු තීරණ. ශ්‍රේෂ්ඨ අධිකරණයේ තීරණයක් දෙයිනේ. ගෙදර යන්න එපා එයා විසිරෝ හැරීම අරිනුනා. හරි නැත්තම් අපි බලන්න කතානායකක ගණ දෙන්නු. කතානායකයි දැන් ජනාධිපතිතුමා හම්බුණා නියෙත්. කතානායකගෙන් අහන්න ඕනේ මොකද උන්නේ කියලා. මිනිමැරීමට අනුබලදීම පිළිබඳ කතානායක කියන්නේ අපේ කරුණාරත්න මේ ජයසූරියට විරුද්ධව අපි පැමිණිල්ලක් ඉදිරිපත් කරනවා. ඒක අපි අවශ්‍ය වෙලාවට ඉදිරිපත් කරනවා. මොකද දැන්ම හදිසියක් වෙන්න ඕනේ නැහැ. නෑ විශේෂ දෙයක් නෑ. අපි පිළිගත්තොත් මේ අද වුණත් සහභාගී වෙනවා. අපි පිළිගන්න ඕන. මේක සජීවාරය නෙමෙයි. නේද? එක්සත් ජාතික පක්ෂයේ මේ පාර්ලිමේන්තු කණ්ඩායම පාර්ලිමේන්තු ඇතුලේ තියෙන. කොහෙද? ඒකට විරෝධතාවය පාණ්ඩ. ඒකට විරෝධතාවය පාණ්ඩමත් අයිතියක් තියෙන්නේ. ඒ කියන්නේ ඔබතුමාට මේ වෙලාවේ බෞද්ධරේ පෙන්වන්න බැරි නිසා සහභාගී නොවී ඉන්නේ. නෑ බෞද්ධරේ තියෙනවා. බෞද්ධරේ තියෙනවා. අගමැතිවරයාට බෞද්ධරේ තියෙනවා. නෑ 123 තියෙන්නේ. 123 තියෙන්නේ රයිල් ඩිස්ක්‍රිප්ෂන් නෙමෙයි. රැස් වෙන්නේ නෑ. එකයි තියෙන ප්‍රශ්නේ. පාර්ලිමේන්තු රැස් වෙන ක්‍රමවේදයක් තියෙනවා. ජනාධිපතිවරයා ආණ්ඩුවක් පත් කරපුවාම පළවෙනියෙන්ම කතානායකගේ නිල යුතු අයිතිය නීතියෙන් ඔහු ඒ ආණ්ඩුව පිළිගන්නවා. පිළි අරගෙන සභානායකත් එක්ක එකතු වෙලා සිලෙක් කමිටියක පත් කරන්න ඕනේ. ඊට පස්සේ ඒ සිලෙක් කමිටියක එකතු වෙලා පාර්ලිමේන්තු කමිටුව පත් කරන්න ඕනේ. ඒවා මොකෝවත් කරලා නැහැ. එන්න පාර්ලිමේන්තුවක් නැහැ. මානසික රෙඩෙක්